ඉතින් සුබ දවසක්. අද අපි ලෑස්ති වෙලා ඉන්නේ තවත් පාඨමාලාවක් ගැන දැනගන්න. ඉතින් මම මේ බෝතලේ පාවිච්චි කරනවා අද මම හදන්න යන මගේ නිෂ්පාදනය දාන්න. ඇත්තටම මේක all in one cleaning liquid එකක්. ඒ කියන්නේ මේක පාවිච්චි කරලා ඕන නම් ඔයාට මේක hand wash එකක් විදිහට අත් සෝදන්න පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැතිනම් කැමති කෙනෙකුට මේක පිඟන් හොදන්න පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් තවත් කැමති කෙනෙක්ට මේක ග්ලාස් ක්ලීනර් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම බාත්රූම් එකක් හොද ගන්න උනත් පාවිච්චි කරන්න පුළුවන්. මොකද මේකෙන් ඕනිම දෙයක් කුණු ගිහිල්ලා හොඳට ඒක ලස්සනට හේදෙන්න තමයි මේ ලික්විඩ් එක හදන්නේ. ඉතින් ඔයාලා දැනටමත් අපේ වීඩියෝස් බලනවා නම් ඔයගොල්ලෝ දන්නවා ඇති අපි පාඨමාලා පවත්වන ආයතනයක්. අපේ නම සන්දාරා වෙල්නස්. ඔයගොල්ලන්ට Facebook එකෙන් බලන්නත් පුළුවන්. රුපියල් 500 ඉඳන් කෝසස් අපි ගාව තියෙනවා. ලංකාවේ අඩුම මිලට මේ වගේ නිෂ්පාදන හදන්න උගන්වන එකම ආයතනය අපි තමයි. ඒ වගේම අපි කලින් හදලා බලලා මාකට් එකේ ප්‍රොඩක්ට් එක්කලා සංසන්දනය කරපු හොඳම හොඳ ෆෝමියුලේෂන්ස් තමයි ඕගොල්ලන්ට නිෂ්පාදනයක් විදිහට අපි අරගෙන එන්නේ. ඉතින් ඒ නිසා අපෙන් ඉගෙන ගන්න කට්ටියට මේ ෆෝමියුලාස් අරන් ගියාට පස්සේ මේවා වරදී මේවකින් හදන්න බැරි වෙයි කියන ප්‍රශ්නේ එන්නේ නැහැ. ඉතින් ඒ වගේම තමයි මේවා ඉගෙන ගන්න හැමෝටම කොහොමද වෙළඳපොළ හදාගන්නේ, කොහොමද ලේබල් කරන්නේ, කොහොමද පැකේජින් කරන්නේ මේ විස්තරත් මේ පාඨමාලාවටම අදාළයි. ඉතින් අපි අද මේ all in one cleanser එකට ගන්නේ යමුද්‍රව්‍ය කීපයක් විතරයි. ඉතින් ඒකෙනොත් වැඩිපුරම තියෙන්නේ වතුර. ඔයගොල්ලෝ දැක්කනේ. ඉතින් මම මේ වතුරේ දිය කරගෙන ඉන්නේ මගේ caustic soda ටික. එහෙම නැත්නම් sodium hydroxide ටික. ඕනම cleaning liquid එකක වැඩි වශයෙන් sodium hydroxide දානවා දැකලා ඇති. නැත්නම් අපේ වීඩියෝ වලම දැකලා ඇති. ඉතින් අපි ඕගොල්ලන්ට කියලා දෙන වීඩියෝස් වලින් ඕගොල්ලන්ට පොඩි ප්‍රමාණයක් පොඩි ගාණක් පාවිච්චි කරලා මේ ප්‍රොඩක්ට් එක හදලා කොහොමද මේක වෙළඳපොලේ තියෙන ගාණට වැඩිය අඩුවෙනුත් පාරිභෝගිකයාට ලබා දීලා ඕගොල්ලන්ට කොහොමද හොඳ ලාභයක් උපයන්නේ කියන එක තමයි කරන්නේ. ඉතින් ඒ නිසා ඉන්ග්‍රීඩියන්ට්ස් වර්ග ගොඩාක් පාවිච්චි කරලා හදන ප්‍රොඩක්ට්ස් අපි කරනවා අඩුයි. අපි ඔයගොල්ලන්ට අරන් එන්නේ කොහොමද මේ අඩුම ගානේ ඉන්ග්‍රීඩියන්ට්ස් පහකින්වත් අපිට හොඳ නිෂ්පාදනයක් කරගන්න කියන එක. ඒ වගේම තමයි ගොඩාක් ක්ලීනින් ප්‍රොඩක්ට්ස් වල තියෙන අනිත් ඉන්ග්‍රීඩියන්ට් එක තමයි මෙන්න මේ ලැබ්සා කියන එක. ලැබ්සා අපි පාවිච්චි කරනවා ගොඩක් දේවල් අරමුණු වලට ක්ලීනින් ප්‍රොඩක්ට්ස් වල. ඉතින් මේකත් මහා ලොකු ගාණක් යන ඉන්ග්‍රීඩියන්ට් එකක් නෙවෙයි. ඉතින් මේ අමුද්‍රව්‍ය ගන්න තියෙන තැන් කොහේද? මේ අමුද්‍රව්‍ය ඔයා ලංකාවේ කොහේ හිටියත් ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්නේ කොහොමද? මොනවද ඒ වගේ ආයතන ඒව ගැනත් ඔයගලන්ට මේ පාඨමාලාවේ දැනුවත් කරනවා. ඒ වගේම තමයි ලංකාවේ ඔයගලන්ට ලේසියෙන් හොයාගන්න තියෙන අමුද්‍රව්‍ය. ඔයගලන්ට ලංකාවේදී මිලදී ගන්න පුළුවන් ඉන්ග්‍රීඩියන්ට්ස් වලින් තමයි අපි මේක හදන්න කියලා දෙන්නේ. එහෙම නැතුව හොයාගන්න අමාරු දුර්ලභ හැමදාම නැති ඉන්ග්‍රීඩියන්ට්ස් අපි පාවිච්චි කරලා නිෂ්පාදන හදන්න උගන්වන්නේ නැහැ. ඉතින් මේ වගේ ක්ලීනින් ලික්විඩ් එහෙම නැත්නම් පිරිසිදු කාරක දියර වර්ග හදාගන්න එක බොහොම ලේසි වෙන්න එක හේතුවක් තමයි මේ වගේ තියෙන්නේ හරියටම මැනලා භාජන වලට දාලා මේ වගේ හොඳට කලවම් කරන එක විතරයි. සාමාන්‍ය සුවඳ සබන් කැටයක් නිෂ්පාදනය කරන කෙනෙක් නම් ඒ සබන් කැටේ අපි දන්නවා හදන්න ටිකක් අමාරුයි. ඒ වගේම පදම් කරන්න ඕනේ සති දෙකක් පැත්තකින් තියලා මෙන්න මේ විදිහට ඔතන්න ඕනේ මේ විදිහට කරන්න ඕනේ කියලා ලොකු දේවල් තිබ්බට මේ ලික්විඩ්ස් වර්ග හදන පාඨමාලාවන් වලට සම්බන්ධ වෙච්ච අපේ ළමයි දන්නවා ඇත්තටම මේ වගේ එච්චර ලොකු වැඩ කොටසක් කරන්න නැහැ. පොඩි වැඩ කොටසයි කරන්න තියෙන්නේ. හරියට මැනලා ඔයාලගේ මේ භාජනයට දාලා කලවම් කරගන්න එක විතරයි. ඉතින් මේක විම් එකක් නෙමොන නිසා ග්ලාස් ක්ලීනර් එකක්මත් නොවන නිසා මේක ගොඩාක් දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන් එකක් හින්දා මම මේක ටිකක් රෝස පාටට හුරු වෙන්න හදා ගන්නවා. සමහර නිෂ්පාදන තියෙනවා මේ නිෂ්පාදන වලට පාට පොඩ්ඩක් දාපුවාම නිෂ්පාදනය හැදිලා එළියට එනකොට ඒක ගොඩාක් ලොකුවට පේන. හැබැයි මේ අපේ ක්ලෙන්සින් ලික්විඩ් එක එහෙම නැත්නම් අපි ක්ලීන් කරගන්න පාවිච්චි කරන මේ පිරිසිදු කාරක ද්‍රව්‍යයේ අපි ටිකක් පාට වැඩියෙන් දැම්මම පාට ටිකක් අඩු වෙලා තමයි පේන්නේ. ඉතින් ඒ නිසා මම පාට මෙතන අරගෙන තියෙනවා. ඉතින් පාට ගන්නකොටත් ඔයගොල්ලන්ට වතුරේ දිය වෙන පාට සහ තෙල් වල දිය වෙන පාට කියලා වර්ග දෙකක් වෙළඳපොලේ හම්බ වෙනවා. ඉතින් මේ වගේ දේවල් වලට මේ ක්ලීනින් ලික්විඩ්ස් හදන ඒවට අපි පාවිච්චි කරන්නේ වතුරේ දිය වෙන පාට. මොකද මේවට තෙල් වර්ග අඩංගු වෙන්නේ නැති නිසා. හැබැයි අපි සබන් වගේ දේවල් හදනකොට අපි ගන්නේ තෙල් වල දිය වෙන පාට. මොකද ඒවට අපි ඒවා හදන්න අපිට වැඩි වතුර ප්‍රමාණයට වැඩි ප්‍රමාණයක් පාවිච්චි කරන්නේ තෙල් නිසා.
ඉතින් නිවැරදිව හරි විදිහට නිෂ්පාදන ඉගෙන ගන්න ඕගොල්ලන්ට මේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙන අපේ සන්දාරා වෙල්නස් WhatsApp එකට මැසේජ් එකක් දාලා විස්තර ටික දැනගන්නත් පුළුවන්. එහෙම නැත්නම් Facebook එකෙන් සන්දාරා වෙල්නස් කියලා සර්ච් කරලා අපේ කලින් සිසුන්ගේ නිෂ්පාදන කොහොමද මේ පාඨමාලාවන් වෙලා තියෙන්නේ කියලා ඒ විස්තර බලලා එහෙම සම්බන්ධ වෙන්නත් පුළුවන්. ඔයාලට මේ පාඨමාලාවන් නුගේගොඩට ඇවිල්ලා ඉගෙන ගන්න වගේම ගෙදර ඉඳලා ඔන්ලයින් ක්‍රමය ඔස්සේ ඕනි වෙලාවක ඉගෙන ගන්න පුළුවන්. මොකද ලංකාවේ ගොඩාක් දුර ඉන්න කෙනෙක් කොළඹට ගොඩාක් දුරින් ඉන්න කෙනෙක් ගොඩාක් වියදම් කරගෙන කෝස් ෆී එක වගේ දෙගුණයක් විතර වියදම් කරගෙන මේක ඉගෙන ගන්න මෙහෙට එන එක බොරු වැඩක්. මොකද ඔයගොල්ලෝ වීඩියෝ එක පුරාවටම දැක්කේ මේක හදන විදිහ. ඉතින් මේක හදන විදිහ කියලා කියන්නේ බොහොම ලේසි විදිහක්. ඔයාලට හරි ෆෝමියුලා එකක් තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් මේක මික්ස් කරනවා බලන්න ඈත දුර බැහැර ඉඳන් මෙහෙ ගෙවාගෙන එන එක කරන්න අවශ්‍ය නැහැ. ඊට වැඩිය හොඳයි ඔයගොල්ලන්ට පුළුවන් ඔන්ලයින් ඔස්සේ ඉගෙනගෙන මෙහෙ එනවට යන ගාන ඉතුරු කරගෙන ඒකට බඩු ටික අරගෙන මේ වගේ ලීටර් 5ක් විතර හදාගන්න. ඒ වගේම අවශ්‍ය අයට සහතිකයක් අපි නිකුත් කරනවා. ඔයාලා මේ වගේ ට්‍රේනින් එකකට සහභාගී වෙලා ඔයගොල්ලෝ දැන් ඉගෙනගෙන ඉන්නේ කියන එක. වඩා වටින්නේ සහතිකවත් වෙන කිසිම දෙයක් නෙමෙයි. වඩා වටින්නේ ඔයා නිෂ්පාදනය හරි විදියට හදලා තියෙනවා කියන එක. මොකද ගොඩාක් පෙන ඇවිල්ලා හොඳට ඔකු ගතියට කස්ටමර් ආස විදිහට මිල අඩුවට එයාට හම්බ වෙනවා නම් ඒ කස්ටමර් නැවත වාරයක් ඔයාව හොයාගෙන එන එක වළක්වන්න අපිට බැහැනේ. ඉතින් නිෂ්පාදනය හදලා ඉවරුනාට පස්සේ මෙන්න මේ විදිහට තමයි පේන්නේ. දැන් මේක උකු අපි බලාපොරොත්තු වෙන පාටට ඇවිල්ලා තියෙනවා. මේක දැන් රතු නෙමෙයි ලස්සන රෝස පාටක්. ඒ වගේම හරි උකු දියරයක්. මේ වගේ හැන්දකින් පුංචි බිඳු 2-3ක් ඇති. ඔයාගේ ගෙදර ඔයාගේ හෑන්ඩ් වොෂ් කරගන්න. එහෙම නැත්නම් පිඟන් සෝදන්න. ඉතින් මේ පාටට අකමැති අයට පුළුවන් තමන් කැමති පාට වලින් මේක හදාගන්න. හැමදාම එක පිරිසිදු කාරක අපි දකින්නේ කොළ පාටෙන් සුදු පාටෙන් නිල් පාටෙන් හින්දා තමයි මම මේ පාට ඔයගොල්ලන්ට වෙනස් විදිහකට ගෙනාවේ. ඉතින් බලන්න මෙන්න මේ වගේ ක්වොලිටි එකකට කොහොමද ප්‍රොඩක්ට් එක හදාගන්නේ කියන එක තමයි අපේ මේ පන්තියේදී කරන්නේ. ඉතින් හැම කෙනෙක්ටම ආරාධනා කරනවා අලුත් අවුරුද්ද වෙනුවෙන් අලුත් ව්‍යාපාරයක් පටන් ගන්න. තමන්ගේ ස්ථාවරත්වය තමන් හදාගන්න. ගෙදර ඉඳලා මොනවා හරි කරන්න ඕනේ කියලා හිතන කට්ටියට අවස්ථාවක් තියෙනවා දැන් ඔන්න මෙන්න. තමන්ගේ ගමේ ඉන්න කට්ටියගේ අවශ්‍යතාවය සම්පූර්ණ කරත් ඔයගොල්ලන්ට ලොකු ආදායමක් ලබා ගන්න පුළුවන් මේ වගේ නිෂ්පාදනයක් කරලා. මොකද මේවා මිනිස්සු ගන්න බය වෙන්නේ නැහැ. මොකද සමට අහිතකර නැහැ කියලා දන්නවා. අපි මේවා කන්නේ බොන්නේ නැහැ කියලා දන්නවා. ඇගේ ගානේ නැහැ කියලා දන්නවා. ඉතින් ඒ නිසා ඔයාලට කැමති විදිහක නිෂ්පාදනයක් නිර්මාණයක් කරගන්න පුළුවන්. ඉතින් මම අර පෙන්නුවා ඔයාලට වීඩියෝ එකට කලින් මේ බෝතලයට තමයි දාන්නේ කියලා. ඔන්න මම මේ බෝතලයටම දාගත්තා. එහෙනම් දැන් තියෙන්නේ ඔයාලට ඉගෙන ගන්න. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකක් අරන් ආයෙ දවසක ආයෙත් හම්බ වෙමු. හැමෝටම අලුත් දවසක් වේවා.